උඹලා දැක්කද TikTok එකේ මුන් මගේ නම්බුව කනවා? දැක්කද? ඒවා මගේ දැනුමෙන් වෙන ඒවා නෙමෙයි. මම 30 පරම්පරාවේ එක්කෙනෙක්, මං TikTok පාවිච්චි කරන්නේ නෑ. මාව කාලා තියෙන්නේ. මාව මරාගෙන කාපියව්. ඇඩ්මින් අක්කයි අයියයි. මල්ලි මේ අපේ අතරේ ඔව මොකුත් නෑ. ඔන්න ඔහොම ගහන්න පුතේ. උඹලා ලොකු වෙලා ඔහොම වෙන්න එපා. ඉතින් මැන්ටලි කිව්වම ඇයි හිත රිද්ද ගන්න? අතිශය ආඩම්බරෙන් යන්න ගැම්මට ගස්සගෙන. ඈ? පුළුවන් නම් ඈත් ගමනින් යන්න. දන්නවද ඈත් ගමනින් යන්න? දන්නේ නෑ? How sad. ආ හොඳයි. මට නෑ ඕවා කරන්න. අර ඊට පස්සේ ඕවා දානවා. පස්සේ නම්බු රෙදි කඩේකටවත් යන්න බෑ ඊට පස්සේ. මට බෑ ඈත් ගමන යන්න. A few moments later. දෙකට දෙක අනුපාතයට යන්න ඕනේ. වම් පැත්තට දෙපාරක් තට්ටු වෙන්න ඕනේ. දකුණු පැත්තට මෙහෙම දෙපාරක් තට්ටු වෙන්න ඕනේ. එහෙම නැත්නම් යන්නේ. සමහර මෙහෙම මෙහෙම යනවා. සමහර වෙලාවට මෙහෙම යනවා. ඔහොම නේ. ඔහොම යනවා. ඈත් ගමනට යන විදිහක් තියෙනවා. අර නිකන් පොඩ්ඩක් මෙහෙම කරලා කරලා යන්න දෙපැත්ත. මට බෑ මට බෑ. මට තියෙන්නේ කෙලින්ම හෙන ගහනවා වගේ ගමන. මට එහෙම ඈත් ගමන.